සබ්ස්ක්‍රයිබ් එකක්. මේ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා මගේ YT channel එකට සහ FB page එකට. අපි දන්නවා අපිට 23 වෙනිදා පාන්දර 1:15ට රිටර්න් කරා. මෙන්න මේ ඉවෙන්ට් එක. මොකද්ද අපි කවුරුත් බලාගෙන හිටපු සොම්බි සමුරායි සහ සමුරායි බන්ඩල් ෆීමේල් මේල් දෙකම තියෙන මේ ඉවෙන්ට් එක. මම මේ කලින් රිවිව් එකකුත් ගෙනාවා. ඒ වුණා අද අපි ඒක ස්පින් කරන්න තමයි යන්නේ. බලමු මං ගාව අර කලින් ඉතුරු වෙච්ච ටෝකන් 152ක් තියෙනවා. අපි එහෙනම් කතා නැතුව ස්පින් කරන්න මුලින්ම පොඩි ට්‍රික් එකක් දාලා ඉමු. හැමදාම ඉතින් දාන ට්‍රික් එක තමයි දාන්න වෙන්නේ. මෙන්න මේක දාගෙන සෙටින් වලට ගිහිල්ලා එතනින් account and basic එකට ගිහිල්ලා මගේ මේ ගණන් ගන්න එපා. මම මේ අර මෙතන ඉංග්‍රීසි කියන එක මේ ස්පැනිෂ් කියන එක දාගෙන ඉන්නේ. කිල් සවුන්ඩ් එක වෙනස් වෙන්න ඕන නිසා එතනින් ගිහිල්ලා මෙතන මොකද්ද මෙතන තියෙන්නේ? මෙන්න මේක දීලා දැන් අප්ලෝඩ් කියන එක මෙතන තියෙන එක දීලා ක්ලියර් කියන එක පස් පාරක් දෙන්න ඕන. මොකද පස් පාරක් දීලා ඉතින් රිපෝට් පාරක් කොහොම ගහමු. ඊට පස්සේ මෙතනින් අයින් වෙලා කොහොම මේ යමු අපි මේ කරකන්න කලින් ගෝල්ඩ් රොයල් එක ලක් රොයල් එකට ගිහිල්ලා ලක් රොයල් එකේ හතක් තියෙනවා. ඒ කියන්නේ අපි එක ඒවා කීයද තුනක් පහක් විතර දැන් පහක්. එක එක කෑලි පහක් තියෙනවා නේද? ඉතින් ලක් එකේ තිබ්බොත් අපිට සොම්බි සමුරායි කුණක් දෙන්න පුළුවන්. සමහර කාලයක් මං ලක් එක කියනවා, සමහර දවස්වල ලක් එක ඇත්තම නෑ. හරි අපි යන් TNT spin කරන්න. මේක එකක් දවසක් ගමු. දැන් යන් අපි ඉතින් මේ බණ්ඩල් එන එක ගොඩාක් අය ආසාවෙන් බලන් හිටියේ. අපි එහෙනම් ස්පින් කරමු. ඉතින් අපි 112 කෑල්ලක් දෙමු. 12 එකක් දෙමු. නේද? බලමු අපි 112 එකක් දෙමු. DJ DJ Karthik Karthik. ඌ මෙහෙම නම් එන්නේ නැති ඒ වගේ. අපි සාමාන්‍ය ඉක්මනට දීගෙන දීගෙන එනවා නම් එනවා නැත්නම් නෑ කොහොමද? බලමු බණ්ඩල් එක වැඩි වෙයි කියලා. මොකක් හරි වැඩි වෙන වැඩි නෑ. මේ ඒ සමුරායි බණ්ඩල් එකක් ආවා කියනවා. ඒක නම් වාසියයි. සිරාටම නෑ ලකි නම් ආයේ මම රෙකමන්ඩ් කරනවා ඔයගොල්ලෝ ටිකක් පෙළ ගේමින් ඩයමන්ඩ් ස්ටෝර් එකෙන් ඩයමන්ඩ් එක දාගෙන බලන්න. මම මේ හුඟ කාලෙකට කලින් දාලා තියෙන ඩයමන්ඩ් එක තාම මේ ලක් එක තියෙනවා. හරිද? ඒක නෑ තියෙන්නේ. ඉතින් මේක මම දාගමු. හරි. හරියටම මොන ටෝකන් 300ක් තියෙනවා අපි එක්ස්චේන්ජ් කරනවා. එහෙනම් සමුරායි බණ්ඩල් එකට වැඩිය සොම්බි සමුරායි තමයි මං නම් ආස. ඒක අපි සොම්බි සමුරායි ගමු නේද? හරි එහෙනම් අපි ගමු සොම්බි සමුරායි එක ගන්නටම. ඔන්න එහෙනම් ගත්තා. සොම්බි සමුරායි එක ගත්තා. ආසත් තියෙන ගොඩක් අය මේකේ ඔළුවට තමයි කැමති. අපි ඒක ඕපන් කරමු. හරි, ඔන්න ඔය විදිහට තමයි ඉවෙන්ට් එක කවර් කරේ. හරි එහෙනම් අපි බලමු දාගෙන මේ ටික. Karthik Karthik DJ මොකද ඒක මේකෙන්. Dakshi. හරි, එතකොට ෆුල් බන්ඩල් දෙකක් තියෙනවා, මෙන්න තියෙනවා එකක් මේ සමුරායි බන්ඩල් එක. අපි විදිහට තමයි ඉතින් ගන්න තියෙන්නේ සොම්බි සමුරායි එක. එහෙනම් හැමෝම මගේ පේජ් එක ෆලෝ කරලා YT page එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එතකොට මේ වගේ අලුතෙන් ගන්න වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන්. තව අයට බලන්න ෂෙයා කරන්න. ඔයගොල්ලන්ට ගේමින් ගැන මොකක් හරි ගැටලුවක් හරි අදහසක් හරි තියෙනවා නම් යටින් කමෙන්ට් කරගෙන යන්න.. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.